विकसित रहत। विकसित प्रेम पकुरु पियु पपे पायत पोटिवी गियादेन अतिकुलयत अद मत पितु पायन मगे सुनुरु लंदुने मगे सुनुरु लंदुने। विकसित रहत। අයිබෝවන් සුභ සැඳැහැවක් ප්‍රාර්ථනා කරනවා හැම දිනටම විකසිත රැහතේ අපේ මේ හමුවීම තව දවසක විතරක් නෙවෙයි අලුත් මාසයක. එහෙමනම් ජීවිතේ පතන පැතුම් හැබෑවක් කරගන්න ඔබ හැමතෙම හැකියාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හිත සුව හදන ජීවිතේ පහසු උදා කරවා දෙන කලාවේ මිහිර ලංකර දෙන විකසිත රැහතේ අපේ තව හමුවීමක් මේ. අද හමුවීම හරි විශේෂ වෙනවා. ගීතයට පෙම්බඳින කෙනෙක් නම් කලාවට පෙම්බඳින කෙනෙක් නම් මේ අද අපි කතා කරන මේ නමද මේ නමට අයිති නිර්මාණද අපිට මගහැර යන්න කොහෙත්ම ඉඩක් නැති තරම්. අපි ඒ නිසාම අද ආරම්භයේට එතුමාම ගීතය ගැන අපට ලං කරපු කතාවකින් මේ විදිහට ආරම්භය ගන්න සූදානම්. ගීතයක් අහන වෙලාවට යම් රසිකයෙක් Taman මේ ජීවත් වෙන ලෝකෙන් මොහොතක් හරි මිදිලා පොළවෙන් යාර කිහිපයක් ඉහලින් ජීවත් වෙනවා නම් ඒක තමා ගීතයකින් ලබන තෘප්තිය. ගීතයක් කියන්නේම කලා නිර්මාණයක්. නිර්මාණකරුවා ඒ කලාවේ උතුම් හර අවබෝධ කරගන්න ඕන. ගීතයක් හැම විටම අපේ අධ්‍යාත්මික උවමනාව සපුරාලන්නත් ඕන. එහෙම තමයි ඒ විශිෂ්ට නිර්මාණකරුවා විශ්වාස කරෙත් පරමාදර්ශීව තමන්ගේ නිර්මාණ කලාව තුළ අපට විද්‍යාමාන සාක්ෂි විදිහට ගීත කලාවෙන් ලිවීමේ කලාවෙන් අපට ලං කර දුන්නු ගුණය බවට පත් වෙන්නේ. මේ ඉතින් අද අපි කතා කරන්නේ ප්‍රවීණ සම්මානනීය ගීත රචක සාහිත්‍යවේදී නවකතාකරුවෙක් එතුමන් පුවත්පත් කලාවේදියෙක් ප්‍රවීණ ඒ විතරක් නෙවෙයි කවියෙක්. මේ සකල කලාවේ අපට මුණගැහෙන සුභාවිත ගී කලාවේ නොමැකෙන නාමයක් වුණු ආචාර්ය අජන්තා රණසිංහයන් කියවා ගන්නා දවස විදිහට අපි ඒ වෙනුවෙන් අද විකසිත රැහතට ආරාධනා කරා. එතුමන් පිළිබඳව අපි කතා බහ කරනකොට අපි එතුමා අපේ පොදු වස්තුවක් විදිහට සලකනකොට එතුමන්ලට හැබෑ අයිතිය හැබෑ උරුමය ඇති දරුවෝ දෙදෙනාගෙන් වැඩිමහල් දියණියට සාරංගා රණසිංහ මහත්මියට අයිබෝවන්. අපි මේ අර පොදු වස්තුවක් විදිහටනේ ඕ ආචාර්ය අජන්ත රණසිංහ මහත්මියව සලකන්නේ. ඒ නිසා ආරම්භයේදී මං කැමතියි දකින්න අහගන්න ඔබ දකින ආචාර්ය අජන්ත රණසිංහ කවුද? ඔව් ඇත්තටම අපිත් තාත්තව දැක්ක පොදු වස්තුවක් හැටියට තමයි කුඩා කාලේ ඉඳන්ම අපිට වැටහිලා තිබුණා තාත්තට දැන් අපිත් එක්ක ගෙදර ඉන්නවට වඩා තව විශාල වැඩ කොටසක් එළියේ තිබුණා කියලා. ඉතින් එතකොට දැන් අර අපි කියමුකෝ දැන් හැන්දෑවට ළමයි ආසයි බලාගෙන ඉන්නවා තාත්තා ගෙදර එනකන්. මට මතක කාලෙකවත් මම කවදාවත් තාත්තා ගෙදර එනකන් කියලා එහෙම බලන් හිටියේ නැහැ. තාත්තව දකින වෙලාවට තාත්තත් එක්ක පොඩ්ඩක් කතා කරනවා එහෙම ඒ වගේ පොඩ්ඩක් තාත්තත් එක්ක හුරතල් වෙනවා ඇරෙන්න. තාත්තා අපිට වෙනුවෙන් මේ යම් කිසි කාලයක් වැය කරන්න ඕනේ, තාත්තා අපේ ගෙදර වැඩවලට උදව් කරන්න ඕනේ, අපිත් එක්ක සෙල්ලම් කරන්න ඕනේ, ඒ වගේ අදහසක් අපිට කවදාවත් තිබුණ නැහැ. අපි දැනගෙන හිටියා තාත්තා අතිශයින් කාර්යබහුල කෙනෙක්, අපි තාත්තාව මේ විදියට අනුමත කරන්න ඕනේ. අනිත් එක තාත්තා මේ කරන කාර්යය මේ අපි වෙනුවෙන් මේ අපේ කුටුම්බයේ සංරක්ෂණය සඳහා පමණක් නෙමෙයි, අපි මේ එළිය ලෝකේ ඉන්න අය සඳහා මෙයා යම්කිසි කටයුත්තක් කරනවා කියන එක කුඩා කාලෙදිම අපිට වැටහිලා තිබුණා. ඒත් සමග මම කියන්න ඕනේ දැන් අපේ අම්මා කවදාවත් රැකියාවක් කරේ නැහැ. අම්මා කියනවා මේ තාත්තා මේ අම්මට පොඩි නීතියක් දැම්මලු මුලදිම මේ මට ඕනේ හොඳ මේ නිවසක් ගෙයක් නෙමෙයි, ඒ නිසා ඔයා රැකියාවක් කරන්න එපා කියලා අම්මට කියලා තිබුණලු. ඉතින් අපේ ගෙදර සියලුම කටයුතු ඉතාම මැනවින් අම්මා කළමනාකරණය කරා, තාත්තට ඒ අවශ්‍ය මානසික නිදහස ලබා දුන්නා. මානසික නිදහස විතරක් නෙමෙයි දැන් උදාහරණයක් වශයෙන් දැන් ගුරු දෙගුරු රැස්වීමකටවත් තාත්තා එන්න ඕනේ කියලා අපි කවදාවත් හිතුවේ නැහැ. ඉතින් එතනදී මං හිතන්නේ නිර්මාණකරණයට තාත්තට පූර්ණ නිදහස
අපේ පවුලෙන් තාත්තට ලැබුණා. ඒ නිසාම එතුමා දශක ගණනාවක් ගීත දසදහස් ගණනින් ඔබට මට තිළිණ කරලා තිනවා. ඒ ගීත එකතුවේ ගීත කොහොම අපි තෝරා ගන්නද? ඒ අසරණ කම ළඟ මොනවා වුණත් ඉතින් ගීත කීපයක් හරි මේ විදිහට ලං කර ගන්නට උවමනයි. අපි ඒ නිසා අද කතාබහට ලක් කරන ගීත වෙනුවට මේ ගීත ටිකත් මේ විදිහට ලං කර ගනිමු. නිර්වාණ ස්වර්ණ ද්වාරයෙන් පිවිසුතිලෝ සතුන් සම්බෝධි රාජ පාද පද්ම වන්දනා කරම් කල්පනා අසම සම පද මැවුම් කරුවෙක් කියලා තමයි අපිට මේ ගීත පෙළ අහගෙන ඉන්නකොට දැනෙන්නේ හැඟෙන්නේ. එවන් වුණු නිර්මාණකරුවෙකුගේ නිර්මාණ ගැන කතා නොකර අපට මග හැර යන්නට කොහෙත්ම ඉඩක් නැහැ. ගිවුණු පෙබරවාරි 27 කියලා කියන්නේ ආචාර්ය අජන්ත රණසිංහන් අපින් සමුගෙන අවුරුදු 7ක් පිරුණු දවස. අවුරුදු 7ක් ගත වුණත් කායිකව එතුමා අප අතරින් සමුගෙන ගියත් හැම දවසක් ගානේම එතුමාව මේ කලාවේ රස මිහිරත් එක්ක නිරන්තරයෙන් අපට මතක් වෙනවා. එනිසාද අපි විකසිත රහත වෙන් කර ගනිමු. අපිට කියන්න සාරංග මහත්මිය, අපි අහලා තියෙනවා එතුමා පාසල් යන කාලයේදීම තමයි නිර්මාණවලට පෙනුනේ කියලා. ඔව්, මා දන්න තරමින් තාත්තා දැන් ගමේ මේ පන්නල රජේ මිශ්‍ර පාසලේ තමයි මුලින් අධ්‍යාපනය ලැබලා තියෙන්නේ. ඊට පස්සේ නුගේගොඩ ශාන්ත ජවන් විද්‍යාලයට ආවා. නමුත් ඒ පොඩි කාලේ ඉඳන්ම මේ කවි, කෙටි කතා වගේ පොඩි පොඩි දේවල් පුවත්පත් වලට ලියලා තියෙනවා. ඉතින් සමහර පුවත්පත් වලට මේ යොමු කරපු කවි, කෙටි කතා සඳහා තෑගි පවා දිනාගෙන තියෙනවා. ඉතින් ඇත්තටම gedara තියෙනවා තාත්තා පොඩි කාලේ ලියපු කවි, කෙටි කතා පුවත්පත් වල පළවෙච්ච ඒවා වෙනම පොතක අඩවල තියෙනවා. ඉතින් ඒ සමගම මේ ගුවන් විදුලියටත් සම්බන්ධ වෙලා තියෙනවා. කරුණරත්න අබේසේකර මහත්මයාගේ ළමා පිටිය ඔස්සේ සහ සරස්වති මණ්ඩපය ඔස්සේ ඉතින් ගීත පවා රචනා කරලා තියෙනවා. ඇත්තටම මම දන්න තරමින් ඔය
දුර පාවෙන මේ කුළු ගුවනේ නමින් නන්දමාලිනී ගායනා කරන ගීතයක් ඊට පස්සේ මේ සුරතල් පොඩි හාවා කියලා ගීතයක් ඊළඟට කුරුම්බැට්ටි මැසි මේ අම්මන් හිතන හැමෝම දන්න ගීය ඒක මේ ඊට අමතරව ගීත රාශියක් ඒ අවධියේ රචනා වෙලා තියෙනවා මේවා තැටිගත වෙලා නැහැ මං හිතන්නේ අදාළ වැඩසටහන් වලට මේ ගීත රචනා මේ සපයන ඒ කියන්නේ ගීත රචනා මේ රචනා උනේ ඒ සමග මේ තව පොඩි දෙයක් තියෙනවා මේ දැන් තාත්තා ගුවන් විදුලියේ මුල කාලේ ඉන්න කාලේ කියන්නේ අවධියේ මං හිතන්නේ අවුරුදු 20ක් 22ක් විතර ඇති තරුණ කාලේදී එක්තරා දවසක මේ වසහාය ගායක ජෝතිපාල හම් වෙලා තියෙනවා මේ ගුවන් විදුලියේ කොරිඩෝවකදී ඒ අවදියේ ජෝතිපාල මහත්මයාගේ මේ පළවෙනි දියණිය ඉපදිච්ච වකවානුව. ඉතින් එතකොට තාත්තට කියලා තියෙනවා මේ 60 දශකයේදී මේ සිදුවීම වෙන්නේ මේ ඒ දියණිය වෙනුවෙන් ගීතයක් රචනා කරන්න කියලා. ඉතින් මොහොමඩ් සාලි මහත්මයා සංගීතවත් කළා මේ මට වාසනාවන් මගේ ජීවිතේවන් පොඩි දූ කුමාරී ඉතින් කියලා පළමු වැඩිහිටි ගීතේ රචනා වෙලා තියෙන්නේ තාත්තගේ අතින් ඇත්තටම ජෝතිපාලට. ඔව්. එතනින් පටන් ගත්ත පටන් ගැන්ම ගීත ජනප්‍රියම ගීත දසදහස් ගණනකින් අපට ලං කර දෙන්න එතුමාට පුළුවන්කම ලැබුණා. මේ කතාවේ අපි එතුමාගේ තෝරාගත්ත මුල්ම ගීතේ ළඟ දැන් නතර වෙන්න සූදානමක් තියෙනවා. මේ ගීතේ කියන්නේ ඉතින් අපිට බුදු පියාණන් වහන්සේගේ ගුණ මහිමයට ඒ නාමයට නමස්කාර කළ හැකි නම් ඒ නමස්කාර කළ හැකිම ගීතයක්. මේ ගීතය ගැන මොකක්ද ඔබ අපිට එකතු කරන රසය? මගේ තියෙන පළවෙනිම මතකයේ ওই ගීතය ගැන දැන් මම ඉපදෙන්නේ 70 71 ඇත්තටම 70 දශකයේ මුලාවදී 1971. එතකොට ඒ කාලේ ගුවන් විදුලිය විතරයි ඇත්තටම මාධ්‍යයක් හැටියට අපිට තිබුණේ. ඉතින් ඒ මාධ්‍ය ඔස්සේ අපිට දැන් නිතරම ගීත ඇහෙනවා. මේ ගීතේ මට මතකයි සමහර උදෑසන මේ උදෑසනවල මේ ගීතය ප්‍රචාරය වෙනවා කියලා මතකයි. නමුත් එච්චර ලොකු මතකයක් නෑ. නමුත් 1975 තියෙනවා මේ එක්තරා ප්‍රසංගයක්. මේක මේ ගීත රචකයෙකුගේ ලංකාවේ පළවෙනිම පැවතිච්ච ගීත රචකයෙකුගේ ඒක පුද්ගල ප්‍රසංගය අජන්තා ගීතාවලි නමින්. 1975 මාර්තු 16 මේ ප්‍රසංගය පැවැත්වෙනවා රාමකෘෂ්ණ ශාලාවේ. කාලේ තිබුණ මේ වැදගත් ශාලා කීපයක් තිබුණ ඇති රාමකෘෂ්ණ ශාලා එකක් හැටියට මට මතකයි. එතකොට මම මේ ප්‍රසංගයට සහභාගි වෙන්න යන්නේ මගේ ආච්චි අම්මත් එක්ක. ආච්චි අම්මා කියන්නේ කෝකිල දේවී වීරතුංග මහත්මියත් එක්ක. එතුමියත් මේ ගුවන් විදුලියට සම්බන්ධව සිටි ගායිකාවක්. ඉතින් කෝකිල දේවී වීරතුංග මහත්මියත් එක්ක මේ ශාලාවේ ඇතුළට යනකොට මම දැක්කා මේ දර්ශනය මගේ ජීවිතේ මට අමතක වෙන්නේ නැහැ. පණ්ඩිත අමරදේවයන් සහ මහාචාර්ය සනත් නන්දසිරි කවදියේ අමරදේව සහ සනත් නන්දසිරි අපි කියමුකෝ එහෙම. අපි ඒ අයට කිව්වේ අමරදේව මාමයි සනත් මාමයි කියලා. නමුත් මං ඒගොල්ලන් ඒ අමරදේව මාමා සනත් මාමා හැටියට නෙමෙයි ඒ වේදිකාවේ දැක්කේ. මේ ජගදානන්දන ගීතේ ගායනා කරනවා. ඒක මං හිතන්නේ අතිශයින්ම දුර්ලභ දර්ශනයක්. ඒ දෙන්නා එකට මේ වගේ ගීයක් ගායනා කරන එක මට මේ කතා කරනකොටත් මගේ ඇහැට කඳුළු එනවා. මට ඒක මතක් වෙනකොට ඉතින් ඊට පසු කාලකත් මම හිතනවා තාත්තගේ ගීත අතර මම අතිශයින්ම ප්‍රිය කරන ගීතයක් මේ ජගදානන්දන ගීතය. ඒ සමගම අවසානයේදී තාත්තා මේ අවසාන දින කීපයේ ඇත්තටම මේ දැඩි සත්කාරයකගේ මහරෝහලේ ඉන්නකොට අපි නිතරම තාත්තා ළඟ මේ ගීතේ වාදනය කරා තාත්තට ඇහෙන්න. මම දන්නේ ඇත්තටම බෞද්ධාගමට අනුව ඒක හරිද වැරදිද කියලා. බුදුගුණ ගීයක් වුණත් එක්තරා වෙලාවක අපිට කවුරු හරි කෙනෙක් කිව්වා මේ එතුමා ලියපු ගීත එතුමා ළඟ වාදනය කරන්න එපා, සමහර විට ඒ කියන්නේ සසරේ ඇලෙන්න ඒකත් හේතුවක් වෙන්න පුළුවන්. මම දන්නේ ඒකේ නිවැරදිභාවය කෙතරම්ද කියලා. නමුත් අපි ඒ ගීතය එතන වාදනය කරා. මොකද මට දැනුනේ ඒක ලොකු තාත්තට කරන ලොකු ආශිර්වාදයක් පිරිතක් වගේ. ඒ අවස්ථාවේ තාත්තා වෙනුවෙන් එතන ඒ ගීතේ වාදනය කරා. අපිට ඉතින් මගෙන් ටෙලිෆෝන් එකකින් අපි පොඩ්ඩක් ඒක වාදනය කරා කීප සැරයක්. ඉතින් ඇත්තටම මේකේ මේ සංගීතය සනත් නන්දසිරි මං හිතන්නේ සිංහල ගීත ඉතිහාසයේ සහ තාත්තාගේ ගීත රචනා ගමන් මගේ අතිශය වැදගත් කීයක් මේ ජගනාරන්දන ගීතය. ඒ භාවයන්ද ඒ කරුණා මහිමේද වචනවලද ගායනද සංගීතයේද අපට ලංකර අඩුවක් නැතුව විඳින්න පුළුවන් ගීතයක් මේ. ආචාර්ය අජන්ත රණසිංහ ගීපද සංගීතවත් කළා සංගීත නිපුන් මහාචාර්ය සනත් නන්දසිරි හඬ පඬිත් අමරදේවයන් සමග සංගීත නිපුන් මහාචාර්ය සනත් නන්දසිරිගෙන්.
සදානන්දන මහා කාරුණික සිරසවන්දන සීල ගුණෝපික අනුපමේය වූ එවන් නාමයට නමස්කාර වේවා නමස්කාර කුසතනගි සවනක් ඝන රැස් කේතු මාලාවෝ මොහන්දුර සිඳ බිඳ තිමිර පටල බිඳ භවග්‍රයේ විහිදෙම යාමේ සෞනේ ගෙවාරත් මහා ඥානයට නමස්කාර වේවා නමස්කාර වේවා ජගදානන්දන මහා කාරුණික සිරසවන්දන සීල ගුණෝපික අනුපමේය වූ එවන් නාමයට නමස්කාර වේවා නමස්කාර සරණ බඳු දරා සමුදාවෝ ගලා බසින සඳ නිවා අග්නි කඳ පුදා ප්‍රනාමය පාමණඩලේ පාරමි පූරිත විපුල වීරයට නමස්කාර වේවා නමස්කාර ජගදානන්දන මහා කාරුණික සිරසවන්දන සීල ගුණෝපික අනුපමේය වූ එවන් නාමයට නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා විකසිත රැහත ඒ ගීතය අහගෙන හිටපු ඔබට මට දැනෙන පහන් හැඟුම කරුණාරසය මේ ආදී වූ තැන්වල අපිට කොයිතරම්නම් ගෞරවයක් එතුමා පිළිබඳව හැඟෙනවද ඒ ඔබට මට එහෙම හැඟෙනකොට දියණියේ විදිහට සාරංගා මහත්මියට කොහොම දැනෙනවද? ඒ නිසාම මේ මොහොතේ ඇයට හැඟීම් බර වුණත් අපිට කටහඬ අවදි කරන්නම වෙනවා. ඒ නිසා කියන්න මෙන්න මේ ප්‍රතිභාව. ඔබ ඔබේ පියාණන්ගෙන් දකින මේ ප්‍රතිභාව නිරන්තරයෙන් රඳවා ගන්නට එතුමා කොයිතරම්නම් මේ වෙනුවෙන් කැපවුණු කෙනෙක් වුණාද? ඔව් ඇත්තටම තාත්තා හැම වෙලේම විශ්වාස කරපු දෙයක් තමයි යා කරන කටයුත්ත හරියටම කරන්න ඕනේ කියන එක. මං හිතන්නේ ඒක අපිටත් තාත්තගෙන් ඇවිල්ලා තිනවා යමක් කරනවා නම් ඒක හරියටම අපි කරන්න ඕනේ. ඉතින් තාත්තා බොහෝ පොතපත පරිශීලනය කරා. එතනදී ඉංග්‍රීසිද සිංහලද පැරණි සාහිත්‍යද ඊළඟට මේ සාමාන්‍ය ග්‍රාම කතාද කෙටි කතාද කියලා නෙමෙයි බොහෝ පොතපත පරිශීලනය කරමින් උගා කියෙව්වා. ඒත් එක්කම තාත්තා ඉංග්‍රීසි චිත්‍රපටි හින්දි චිත්‍රපටි විශාල වශයෙන් නැරඹුව හැකි හැම අවස්ථාවෙම. මම හිතන්නේ එකක් ඔහු අතිශයෙන්ම කලාව කෙරෙහි ඇලුණු බැඳුණු කෙනෙක්. ඒක එක හේතුවක්. අනිත් එක දැන් මම හිතනවා සාමාන්‍යයෙන් පුවත්පත් කලාවේදියෙක් හැටියට ඉන්නකොට යම්කිසි සීමාවන් ඇතුළත තමයි මේ පුවත්පත් කලාවේදියා මේ කටයුතු කරන්න ඕනේ. අනිත් එක මේ සමහර විට ඒගොල්ලන්ගේ වදන් පවා
වාර්තා මේ ස්වරූපයක් ගන්නවනේ පුවත්පත් කලාවේදී කුගේ. ඉතින් මම ඇත්තටම හිතනවා දැන් තාත්තා අන්ත දෙකක හිටියේ පුවත්පත් කලාවේදී කැටියට යම් කිසි දෙයක් වාර්තා කරන අතර ගීත රචකයේ කැටියට එතුමාගේ මේ තිබුණ මේ මේ කලා රසය එයා මුදා හැරිය මේ ගීත රචනා තුලින්. ඉතින් ඇත්තටම අපි එහෙම පුවත්පත් කලාවේදී ගීත රචකයෝ කීප දෙනෙක්ම අපි දන්නවා. ඒ හැම කෙනාම කියන්නේ ධර්මසිරි ගමගේ සමන් චන්ද්‍රනාත් වීරසිංහ ඉතාම ප්‍රතිභා සම්පන්න පුද්ගලයන්. ඉතින් මගේ තාත්තා ගැන අනිත් එක මට කියන්න තියෙන්නේ තාත්තාගේ තිබුණා මේ දැඩි සංවේදී හදවතක්. මං හිතන්නේ මේ ගීත රචනා මෙතරම් මේ මේ අපේ හිතට දැනෙන්න ප්‍රධානම හේතුව තාත්තා තාත්තට දැනුණු දේ තමයි එයාගේ ගීත රචනා ඔස්සේ ශ්‍රාවකයාට මුදා හැරියේ. ඉතින් ඒ සංවේදී භාවය නිසා ඒ දේවල් අපේ ඒ හැඟීම් අපිටම අපේ කරගෙන ඒ ගීත රස විඳින්න අපිට අවස්ථාව ලබා දුන්නා. හැබැයි ඒ මානව හිතවාදී මනුස්සකම ගැන අපි වෙනම කතා කළ යුතුමයි තැනකදී. අපි අර හින්දි ගීත එහෙම ප්‍රිය කරපු නිසාම එතුමා හින්දි ගී අනුකාරක ගීතත් නිර්මාණය කළා. හැබැයි එතන එතුමා එතුමාගේ හැඩය සහ ඒ භාවිතය හරි පරිස්සම් කරගන්නවා. අනිවාර්යයෙන්ම එතකොට මට හොඳටම මතකයි දැන් එක්තරා කාලයකට පස්සේ තමයි කියන්නේ 70 දශකයේ අගභාගයේ හෝ 80 දශකයේ මුල භාගයේ කාලය අතරතුර තමයි මේ තනුවලට හින්දි තනුවලට ගීත ලියන්න තාත්තා පටන් ගත්තේ. එතකොට තාත්තා මේ ගැටවර අවධියේ එයා රස විඳපු මේ හින්දි චිත්‍රපටි ගීත වලට උපරිම සාධාරණය කරන්න ඕනේ. මම මේ චිත්‍රපටියේ මේ ගීතේ රස නොනසා එය සිංහල ගීයක් හැටියට ශ්‍රාවකයාට දෙන්න ඕනේ කියන මතවාදේ දැඩිව එල්බගෙන සිටියා. ඒ නිසා තමයි මං හිතන්නේ දැන් සමහර ගීත හින්දි ගීතය අපිට අමතක වෙනවා. තාත්තා ලියපු සිංහල ගීතය අහනකොට මගේ තාත්තා හින්දා මං කියනවා නෙවෙයි, මම මේ කියන්නේ පිට ඉඳගෙන අජන්තා රණසිංහගේ රසිකාවියක් හැටියට. අපිත් ඒක ඉතින් අත් දෙකම ඔසවලා ඒක පිළිගන්නවා. මොකද නින්දනේන රාත්‍රියේ අපිට හින්දි ගීතය නෙවෙයිනේ එකපාටම මතක් වෙන සංගීතයත් එක්ක අපිට අපේ ගීතය. එතුමා කියන්නේ අන්නේ එතනදී අර වචන බලෙන් ඔබවපු නොගැලපෙන ආයාසෙන් කළා වගේ අපිට එහෙම හැඟෙන්නේ නැහැ. එතුමාගේ ප්‍රතිභාව. මෙන්න මේ ප්‍රතිභාව තව මතුවන ගීතයක් සාරංගා මහත්මිය අපිට තෝරා දෙනවා. අපි මේ ගීතේ ළඟයි මේ නතර වෙන්නේ. ආචාර්ය අජන්තා රණසිංහ එකතුවේ කලා එකතුවේ ආචාර්ය වික්ටරත්නායක කියන්නේත් හොඳ මිතුරෙක්. එතුමාගේ ගීතයක් මල්ලිය කම්රැදි පෙම් සිතුවම් මැදි ආදර විජිනිපතින් කවුද සිහිල් පවන් සලනා. මේ ගීතය ඇත්තටම රචනා වෙන්නේ චූඩාමාණික්ය කියන චිත්‍රපටියට. මට මතක විදියට 1978 වර්ෂයේ වගේ. ඉතින් මම මෙතනදී පොඩි සිදුවීමක් මතක් කරන්නම්. අපේ තාත්තා දැන් 2016 තාත්තා මිය යනවානේ. මිය ගියාට පස්සේ එක්තරා දවසක මේ ගුවන් විදුලියේම වික්ටර් රත්නායකයන් වෙනුවෙන් පැවැත්වෙනවා එක්තරා මේ උපහාර උත්සවයක්. වික්ටර් රත්නායක ගායනා කරනවා. මට එදා ඉඩ තිබුණේ නැහැ ගුවන් විදුලියේ මේ යම් කිසි මැදිරියක ඇතුලේ වාඩි වෙලා මේ ගීත මේ රස විඳින්න. හැබැයි මේ මම අතිශය ප්‍රිය කරන ගායකයෙක් ඉඳ මම ඉතින් ආවා. මම එළියේ ඉඳගෙන මේ මල්ලියකම් ගීතය ඇහුවේ එළියේ මේ ගුවන් විදුලියේ කොරිඩෝවේ ඉඳන්. මට එදා තමයි මේ ගීතයේ උපරිම රසය දැනුනේ මං හිතන්නේ. ඉතින් ඒත් සමගම මේ ඔය මල්ලියකම් ගීතය මේ YouTube එකේ මේ තියෙනවා. තව පොඩි කොටසක් මල්ලියකම් ගීතේ මේ අපේ නිරංජලා සරෝජිනි අක්කත් ඒකේ පොඩි කොටසක් ගායනා කරනවා ඒ චිත්‍රපටියේ යම් කිසි රූපරාමුවකට. ඉතින් මේ ගීතය මේ ප්‍රේමයෙන් බැඳුණු මේ ඕනෑම කෙනෙකුට තමන්ගේ ප්‍රේමය උපරිමව විඳින්න තමයි මං හිතන්නේ මේ ගීය තාත්තා රචනා කරලා තියෙන්නේ. ඉතින් තාත්තත් එහෙම මේ උපරිම විදියට ප්‍රේම කරපු කෙනෙක්. මං හිතන්නේ අම්මටත් දැඩිව ආදරය කරා. ඒ සමගම මම හිතනවා මේ උගුලෝ ඉතින් හැමෝම තාත්තව මං හිතනවා රංගින් ආශ්‍රය කරනකොට තාත්තා කොයිතරම් ප්‍රේමය ගැන කතා කරාද ප්‍රේම කරන්න ඕනේ හැමෝම ප්‍රේම කරන්න ඕනේ හැමෝම ප්‍රේමේ රස විඳින්න ඕනේ ඒ වගේ අදහසක හිටියේ. ඉතින් මේ ප්‍රේම ගීත මේ ලියනකොට මං හිතන්නේ උපරිම ප්‍රතිභාව එතනදී මේ අපිට දැනුණා. හැබැයි සියලු හැඟුම් ගීතයකට යොමු කිරීමේ හැකියාව එතුමා ළඟ තිබුණා. මේ හැඟුම් එකම තැනක ප්‍රේමය හා මුසුවුණු ගීතයක් අපි දැන් රස විඳිනවා. සරත් දසනායකයන්ගේ සංගීතයේ ගී පද ආචාර්ය අජන්තා රණසිංහ, මේ හඬ ආචාර්ය වික්ටර් රත්නායකගෙන්.
සිතුවම් ඇඳි මල් ඊයකම් රැඳි බෙම් සිතුවම් ඇඳි ආදර විජිනි පතින් කවුද සිහිල් පවන් සලනා කියා ගන්න බැරි නුහුරු හැඟුම් ඔබෙනුවන් පුරා ඇඳෙනා කර මල් කුමර කුමරියෝ අප වට කර තිනෙන්නා කිඳුරු කොඩෙව්වේ මුතු පායේ ඇඟෙමු අපි දෙන්නා ඇඟෙමු අපි දෙන්නා මල් ලියකම් රැඳි බෙම් සිතුවම් ඇඳි මල් ලියකම් රැඳි බෙම් සිතුවම් ඇඳි ආදර විජිනි පතින් කවුද සිහිල් පවන් සලනා කියා ගන්න බැරි නුහුරු හැඟුම් ඔබෙනුවන් රත්තරණින් කැදිකේතකි මං කෙත් අත්ගල් බැඳ යම් රත්තරණේ පිච්චමලින් පිරිත් ලෝකය අපටයි ස්වප්න පරාදීසේ සුරංගනාවියනේ ස්වප්න පරාදීසේ ඔබ මා ජීවිතයේ නිවාලු ගීත එකතුවක රස මිහිර ලංකර ගත හැකි වෙලාවේ අපි විකසිත රැ හතෙන් කෙටි විරාමයක් ගන්නම්. මේ විරාමෙන් අනතුරුව යළි මුල ගැහෙමු. විකසිත රැ හත විකසිත රැ හත ආදර සැමරුම් කැටිවූ නෙතු කඳුලින් මුතු පබුලින් නිමා කලෙමි සිහිවටනය යමුනා තීරේ යමුනා තීරේ අමතක වෙන්නේ නෑ කීවත් ඔබ මට අමතක කරන්න මා කියා අමතක වෙන්නේ නෑ ඔබ හෙත්තන් කුරු කෙලින්දෙන් දියනා අපූරුයි රන් කඳවාගේ රන් මැණිකේ වතුරට නුරුද මන්දා ඉතට දුකයි මගෙරන් මැණිකේ මතුර වසන්තේ මල්ලිය තම්බබලා සතර දිගන්තේ පොඩි පිළිරූපිතිනා මුව මුක්තා ලතා
පිපි හංසංගන විල් නෙළු මාසෙන් ආලන්දේ නුඹ භාග්‍යා සරෝජාවියේ ස්වර්ණ වර්ණ පෑයෙන් දිලේ හිදි වදන් මියුරු හඬින් කියන සිතාරා සිංදු නදී ඉවුරදිගේ එන්න සිතාරා ගිල්ලිලා යන්න යන් කොපි හටුනේ යනි මුතු හති යන්න යන් රුවල් හබල්නේ යනි රජෙක් වින්න යන්න යන් ඉහට ඔටුනුනේ යනි අහංකාර විලම්බිත ඇයි දහත් මැද නෝද ලකුණි අප ජීවත් කරගෙනලා මගේ තාත්තේ පැලපෙනවා සිත ඔබ පය පාමු හඬා වැටි හිඳිලා උන්චි දවස් වල නින්දට යද්දි පීතු පාදං නමාමහං කියලා වීදි කුනේ මාවත අද්දේ අන්නනා දරලියම් අප පිම් කතාවේ අවසානයයි ඔබ නීලදා හිතමා මනමාලියයි සංගීත මඩලේ කතිරාවක් නම් නිර්මාණදී ශිල්පියානෝ විස්මිත විස්කමක් විදිහටම අපට හැඟුම් එකතු කරන ගීතාවලියක්. මේ ගීතාවලියට තව කොයිතරම් නම් ගීත එකතු විය යුතුද. නමුත් ඉතින් කාල සීමාවත් එක්ක අපිට ඉතා සීමිත ගීත ගණනාවයි මේ විදිහට ඔබට ලංකර දෙන්න පුළුවන්කම ලැබෙන්නේ. හැබැයි මේ ගීතත් නෑසුණු ගීතත් ඔබට එතුමාගේ නමින් අහන්නට පුළුවන් දවස තමයි හෙට දවස කියලා කියන්නේ. අපි හෙට මේ තියෙන විශේෂ අවස්ථාව ගැනත් සරංග මහත්මිය කතා කරමු. ඇත්තටම තාත්තා වෙනුවෙන් යමක් කරන්න අපිට ඇත්තටම අතපසු වුණා කිව්වොත් හරි. ඒ කියන්නේ අතපසු වීම සිද්ධ වුණේ මේ රටේ පැවති වාතාවරණය, මේ කොරෝනා තත්ත්වය, එක එක යම් යම් බාධක අපිට එල්ල වුණා. නමුත් මෙහෙමයි, 2019 වර්ෂයේ එක්තරා දවසක මම මුහුණු පොතේ දකිනවා මේ සමුද්‍ර වෙත්තසිංහ ප්‍රවීණ මේ මාධ්‍යවේදී ගීත රචක සමුද්‍ර වෙත්තසිංහ එක්තරා ගීත රචකයෙකුගේ ගීත කෘතියක් සංස්කරණය කරනවා කියලා. ඉතින් එතකොට මට මතක් වුණා මේ සමුද්‍ර මීට කලින් 2002 වර්ෂයේ මහාචාර්ය සමන්ත හේරත් එක්ක එකතු වෙලා අජන්තා ගීතාවලි කියලා තාත්තගේ ගීත 250ක පොතක් සංස්කරණය කරා. පස්සේ මං සමුද්‍රකින් ඇහුවා මේ සමුද්‍ර තාත්තා වෙනුවෙන් මුකුත් කරෙත් නැහැ කාලෙකින්, මේක නිසා අපි මොකක් හරි කරමුද කියලා. පස්සේ මතක් වෙන්නේ අපි දෙන්නට දැන් තාත්තා මේ 1971 ඉඳන් ගීත කෘති පහක් මේ දක්වා එළි දක්වලා තියෙනවා. කියන්නේ තාත්තා 2016 වෙනකන් ගීත කෘති පහක්. ඊට අමතරව මම අර මුලින් කියපු අජන්තා ගීතාවලි මේ සමුද්‍රලා සංස්කරණය කරපු කෘතිය. ඉතින් මේ එක පොතක්වත් කොහෙවත් පොත්සාප්පුවකවත් ගන්න නැහැ. ඉතින් අපෙන් ගොඩාක් අය අහනවා වෙලා මේ අහනවා මේවා ගන්න තැනක් තියෙනවද කියලා. ඇත්තටම සමහර මේ පොත්වල පිටපත් මං ළඟත් නැහැ. මොකද තාත්තා ඒවා ඔක්කොම එක එක්කෙනාට දීලා. ඉතින් ඊට පස්සේ සමුද්‍රයි මමයි මෙහෙම කතා කරලා තමයි මේ අපි හිතුවේ මේ ගීත කෘති පහ සහ අජන්තා ගීතාවලියේ තියෙන අර ගීත කෘති වල අන්තර්ගත නොවන ගීත ඇතුළත් කරලා අපි
මොකක් හරි පොතක් සම්පාදනය කරමු කියලා. ඉතින් සමුද්‍රයේ කටයුත්තට 2019 අත ගහනවා. ඔය අතරේ කොරෝනා තත්ත්වෙත් එක්ක අපිට ටිකක් නිවාඩුවක් ලැබෙනවනේ ගෙදර ඉන්න. එතකොට මේ මුහුණු පොතේ අපි අජන්තා ගීතාවලී නමින් Facebook පිටුවක් ආරම්භ කරනවා. ඒක ආරම්භ කරන්න ඇත්තටම මට උදව් කරේ ගායත්‍රි රණසිංහ කියලා කෑගල්ල ප්‍රදේශයේ ගුරුවරියක්. ඉතින් ගායත්‍රි මමයි සින්දු හොයනකොට මේ පුටුවට දාන්න අපිට තාත්තට අමතක වෙච්ච අර කෘතිවල අන්තර්ගත නොවුන හුඟාක් ජනප්‍රිය ගීත සහ අහලා නැති ගීතත් හමු වෙනවා. ඉතින් ඒ හරහා මම සමුද්‍රට ආයි කිව්වම සමුද්‍ර කියනවා එහෙනම් අපි එකතු වෙලා ඒ ගීත ටිකක් හොයලා අපි තව පොතකුත් නිකුත් කරමුද කියලා. ඒ හරහා තමයි දැන් මේ අජන්තා රණසිංහ ගීත කෘති එකතුව කියලා ගීත 500කට ආසන්න ප්‍රමාණයක විශාල පොතකුත් රුවන්වලා විමානේ නමින් ගීත 100ක් තියෙන තව පොඩි පොතකුත් අපි හෙට ශ්‍රී ලංකා පදනම් ආයතනයේ සවස 3ට අජන්තා ගීයා වර්ෂණා නමින් පැවැත්වෙන උත්සවයකදී නිකුත් කරන්නේ. එතකොට මේ ඒකේ අනිත් තව අපි ඒකට ටිකක් එකතු කරොතින් තාත්තගේ ගීත ගායනා කරපු ගායක ගායිකාවෝ බොහෝ දෙනෙක් හෙට එම උත්සවයේදී තාත්තගේ ගීත ගායනා කරනවා. අපි හැම වෙලාවෙම උත්සාහ කරා මුල් ගීතය ගායනා කරපු ගායකයා හෝ ගායිකාවට එන්න හැකියාව තියෙනවා නම් ඒ අයව එතනට ගෙනල්ලා ඒ ගීත ඒ අය ලවා ගායනා කරවන්න. ඉතින් එතනදී ආචාර්ය වික්ටර් රත්නායක, ආචාර්ය දයාරත්න රණතුංග, TM ජයරත්න, එඩ්වර්ඩ් ජයකොඩි, කලාශූරි ලතා වල්පොල විශේෂයෙන් එතනින් පටන්ගෙන මේ නවපරපුරේ අපේ රිද්ම වීරවර්ධන දක්වා ගායක ගායිකාවෝ 20කට ආසන්න ප්‍රමාණයක් ගීත ගායනා කරනවා. උත්සවය මෙහෙවන්නේ ආචාර්ය රංග කලන්සූරිය. ඊළඟට සංගීතය මෙහෙවන්නේ මනෝජ් පීරිස්, විශාරද මනෝජ් පීරිස්. ඊළඟට තව පොඩි දෙයක් තියෙනවා, පොඩි කෙටි දෙසුම් තුනක් අපේ තියෙනවා. ඇත්තටම මේ දේශන පවත්වන අයම කිව්වා අපේ රසිකයන්ට ගීත අහන්න අපි අවස්ථාව දීලා අපි මේ දේශන විනාඩි 5කට සීමා කරමු කියලා. මහාචාර්ය ප්‍රනීත් අබේසුන්දර, දිලීප අබේසේකර සහ ධම්මික බණ්ඩාර මේ කෙටි දෙසුම් පවත්වනවා. හරි, දැන් ඉතින් ඔබත් නොයවසිල්ලින් ඇති අපිටත් එන්න පුළුවන්කම ලැබෙයිද කියලා. ඉඩකඩ කොහොමද? ඉඩකඩ නම් දැන් තියෙන විදිහට අපි ඇත්තටම කරේ විවෘත ආරාධනයක්. හුඟක් අය අපෙන් ඇහුව ප්‍රවේශ පත්‍ර තියෙනවද? නෑ, අපි ප්‍රවේශ පත්‍ර විකුණුවේ නෑ මේ උත්සවය වෙනුවෙන්. ඉතින් ඉඩකඩ සීමිත වුණත් හැමෝම ඇවිල්ලා කොහොම හරි මේක නරඹනවා නම් ඒක මේ අපේ මගේ පියාට කරන ගෞරවයක්. ඒ සමග මේක මේ විචිත්‍රවත් සන්ධ්‍යාවක් වෙයි. ඒ නිසා ඉතින් මේ කොහොම කොහොම හරි අපි බලමු උත්සවය ඇවිල්ලා. ඔබටත් ඒ ආරාධනාව අපි විකසිතරේ හතෙන් මේ විදිහට ලං කර දෙන්නම්. ආචාර්ය පඬිත් අමරදේවයන්ගේ පටන් මෑත යුගයේ දක්ෂ නිර්මාණකරුවන් වෙනුවෙන් තමන්ගේ ගීත දායක කලා වූ ආචාර්ය අජන්තා රණසිංහන් කියන්නේ අන්නෙම පරම්පරාගතව අනුගත වීමේ ගුණයක් තිබුණු විශිෂ්ටයෙක්. අර එතුමාගේ තිබුණු අර අනිත් මිනිසුන් එක තියෙන සරල බව, සුහද බව, මෙන්න මේ සුහද බව නිර්මාණකරුවෙක්ට තිබීමම නිර්මාණ ගුණයේ වඩවා ගන්නත් හේතුවක් වෙන්නටත් ඇති. ඒ නිසාම අපි තව ගීතයක් ළඟ මේ නතර වෙනවා. මේ ගීතේ කියන්නේ තිතින් ප්‍රේමයේ උපද්දවන ගීතයක්. එච්.ආර්. ජෝතිපාල සමඟ කලාසූරි ලතා වල්පොල හඬ. රුවන්වලා විමානේ. රුවන්වලා විමානේ ගීතේ රචනා වෙන්නේ දැන් අපේ චිත්‍රපටි ධාරාව තියෙනවනේ, ප්‍රබුද්ධ චිත්‍රපටි, වාණිජමය චිත්‍රපටි, කලාත්මක චිත්‍රපටි හොම කියලා. තාත්තා කවදාවත් කිසිම වෙලාවක ගායකයෙක් ගායිකාවක් හෝ චිත්‍රපටියක් වර්ගීකරණය කරේ නැහැ. ඔහුට ගීතයක් රචනා කරන්න කිව්වොත් ඔහුගේ ශක්ති ප්‍රමාණයෙන් ඔහු එම රචනාවට උපරිම සාධාරණීෂ්ඨ කළ ඔහු ගීත රචනා කරනවා. ඉතින් මේ රුවන්වලා විමානේ ගීතේ රචනා වෙන්නේ අම්මේ ඔබ නිසා කියලා මේ අර සම්මත රාමුව ඇතුලේ මේ කියන මේ වාණිජමය චිත්‍රපටියකට. හැබැයි මේ ගීතය මේ අතිශයින් ජනප්‍රිය වෙනවා. හැබැයි මං කිව්වා වගේ තාත්තගේ අර කලින් ඉකුත් වෙච්ච එක ගීත කෘතියකවත් මේ රුවන්වලා විමානේ ගීතය ඇතුළත් උනේ නැහැ. ඒ නිසා මේ අපේ අලුත් කෘතිය නමත් රුවන්වලා විමානේ. ඒ සමග තව පොඩි දෙයක් කියන්න ඕනේ. තාත්තා සහ මේ ජෝතිපාලයන් අතර ඉතා දැඩි මිත්‍රත්වයක් හා දැඩි බැඳීමක් තිබුණා. ඒ හරහා ජෝතිට තාත්තා අතින් ගීත රාශියක් රචනා වුණා. ඉතින් සමහර ගීත ඇත්තටම මේ ශ්‍රාවකයා අතරට ආවේ නෑ, ඒවා කැසට් පට සඳහා එහෙම එහෙම රචනා වෙච්ච ගීත. නමුත් මෙතනදී මම
ඉතා ජනප්‍රිය ගීත දෙක තුනක් සඳහන් කරන්න ඕනේ එකක් මේ අපි කලින් කිව්ව නින්ද නේන රාත්‍රි ඊළඟට රත්තරම් පෙම් පුරාණේ රාන් කුරුල්ලෝ රෑනේ උන්නේ ඊළඟට පාළු සුසානේ ප්‍රේම පුරාණේ ඒ ගීතයත් ඇත්තටම මේ වාණිජ චිත්‍රපටියකට කියලා රචනා වෙච්ච ගීතයක් ඔබට දිවුරා කියන්නම් සඳහා ඒ චිත්‍රපටියේ එම ගීතය සඳහා තාත්තත් ජෝතිපාලෙනුව සරසවි සම්මානයෙන් පුද ලබනවා එම වර්ෂයේදී ඉතින් ඒක නිසා මේ ජෝති සහ තාත්තා අතර තිබුණු බැඳීමත් ටිකක් මතක් කරමින් ඒ සමග කලාසූරි ලතා වල්පොල ගැනත් මම සඳහන් කරන්න ඕනේ තාත්තගේ පළවෙනි චිත්‍රපටි ගීතය කේමදාසයන්ගේ සංගීතයට වාසනා චිත්‍රපටියට පොකුරු පොකුරු මල්සනකෙලි 1976 දී ගායනා කරන්නේ කලාසූරි ලතා වල්පොල මහත්මිය එදා මෙදා තුර තාත්තට හරියටම ආදරයෙන් හිටපු ශිල්පිනියක් තමයි ලතා වල්පොල මහත්මිය දැන් මේ උත්සවයට මම හිතන්නේ අය දැන් වියපත් නමුත් ඇය තවම හොඳින් ගායනා කරනවා ඇය කිව්වා අජන්තාගේ වැඩේ නම් මං මේකට අනිවාර්යෙන්ම එන්න ඕනි මම එනවම තමයි ඕගොල්ලෝ මට ඒ අවස්ථාව දීපු එක ගැන මම සතුටු වෙනවා ඇය එහෙම කිව්වේ ඉතින් රුවන්වැලා විමානයේ ජෝති ලතා දෙපළ සහ මගේ පියා අතර වූ බැඳීම සමරමින් තමයි මම තෝරගන්නේ අද මේ සංගීතය සරත් අල්විස්ගෙන් අපි එහෙමනම් මේ ගීතය ළඟ නතර වෙමු विमाने चिरिया नाओ दुटुआ दो रुवन वाला विमाने चिरिया नाओ दुटुआ दो चिड़िया नाओ दुटुआ दो
वाला विमान चिड़िया नाओ दुआ दो ගීතයේ සිනමාව තුලත් නොමෙකන නාමයක් තමයි ආචාර්ය අජන්ත රණසිංහන් කියන්නේ. අපි අර එකතුයේ මුලින්ම රසවින්ද රන්කින්දින් ගීතය කියන්නේ ඉතින් මුළු චිත්‍රපටයේම තේමාව ඒ ගීතෙන් ලං කරන්න තරම් විශිෂ්ට ගීත රචනාවක්. එකිනෙකට වෙනස් වුණු ගීත හතරක් අපි ඔබට ලං කර දුන්නේ ඒ නිසාමයි. එතුමාට පුළුවන්කම තිබුණා ඒ අවස්ථාවන් ගලපාගෙන ඒ අවස්ථාවට ගැලපෙන විදිහට ගීත ලිවීමේ චාතුරිය. සිනමා ගීත රචනාවේදී තාත්තා හැමතිස්සෙම හිතුවේ අර ඒ රූප රාමුවට උචිත විදියට සහ ඒ කතාවට උචිත විදියට රචනා කරන්න තියෙන එක තමයි සාමාන්‍ය පිළිවෙත. නමුත් මම මෙතන කියන්න ඕනේ දැන් ප්‍රේමසිරි කේමදාසයන්ගේ සිට ඊට පස්සේ පසු කාලෙක ප්‍රේමසිරි කේමදාසගෙන් පටන්ගෙන සරත් දසනායක, සරත් අල්විස්, ඊළඟට ස්ටැන්ලි පීරිස්, ඊළඟට රෝහණ වීරසිංහන් වගේ අති විශිෂ්ට සංගීත අධ්‍යක්ෂකවරු එක්ක ඒ අය සතුටු වෙන විදියට ගීත රචනා කරන්න. මම මෙතනදී තව මතක් කළ යුතු කෙනෙක් ඉන්නවා, එච්.එම්. ජයවර්ධන. ඉතින් එතකොට අපි මෙහෙම ගත්තෝ දැන් තාත්තා සිනමා ගීත ඉතිහාසයේ එයාගේ මේ රචනා වලින් සම්මාන දිනපු අවස්ථා කීපෙකුත් තිබුණා. මං හිතන මං එක මතක් කළ යුතුමයි. මොකද 1980 වර්ෂයේ ජනාධිපති සම්මානය ලැබෙනවා මේ හීන්සරේ ඔබාවා වසන්තයේ දවසක් චිත්‍රපටියේ ගීතයට, ගීත රචනාවට. ප්‍රේමසිරි කේමදාසයන්ගේ සංගීතය ගායනා කරන්නේ සුනේත්‍රා සරච්චන්ද්‍ර සහ පණ්ඩිත අමරදේවයන්. එතකොට ඒ වර්ෂයේ විශිෂ්ටතම ගායනයට සම්මානය ලැබෙන්නේ මාළගිරාගෙල ගීතයට. ඒකත් තාත්තා රචනා කරන්නේ ටී.එම්. ජයරත්නයන්ට. එතකොට විශිෂ්ටතම ගායිකාවට ලැබෙන්නේ නන්දමාලිනී මහත්මියට. ඒ ලැබෙන්නේ හඳහාවුන් හඳේ ඒ ගීතේ රචනා කරන්නේ තාත්තා. ඒ මොනර තැන්න චිත්‍රපටියේ. ඊට පස්සේ 1984 වර්ෂයේදී අලිත් ජනාධිපති සම්මානය ලැබෙනවා මුහුදු ලිහිණි චිත්‍රපටිය, මහාචාර්ය සුනිල් ආරියරත්නගේ අධ්‍යක්ෂණය. මේ
ඒකත් අමරදේවයන් ගායනා කරන සිතිජීමේ සින්දු ගැඹරේ කරදිය කඳුළු ජලාශේ කියලා ගීතයක් 1984 වර්ෂයේ එච්.එම්. ජයවර්ධනගේ සංගීතය. ඊළඟට සරසවි සම්මාන තුනක් ලැබෙනවා. එක සම්මානයක් ලැබෙන්නේ බෝධියේ විහාරේ නීලා වික්‍රමසිංහ ගායනා කරන ගීතය ඈතින් ඈතට චිත්‍රපටියේ සරත් දසනායකයන්ගේ සංගීතය. ඊළඟට මේ පාළු සුසානේ ප්‍රේම පුරාණේ මං කලින් කිව්වා සරත් අල්විස්ගේ සංගීතය ජෝතිපාලයන් ගායනා කරන ඔබට දිවුරා කියන්නම් චිත්‍රපටිය. අනිත් එක සුවඳ දැනි දැනි දැනෙනවා රූකාන්ත ගායනා කරන ගීතය. මේ මං හිතන්නේ සියලුම යෞවන යෞවනයන්ගේ මුවග තියෙන ගීතයක් මේ සුවඳ දැනි දැනි දැනෙනවා ගීතය. ඒකට සරසවි සම්මානය ලැබෙනවා රූකාන්තට විශිෂ්ටතම ගායනයට, තාත්තට විශිෂ්ටතම ගීත රචනයට. ඉතින් මේ සම්මාන ගැන කතා කිරීමට අමතරව තාත්තගේ චිත්‍රපට ගීත බැලුවොතින් මං අතිශය ප්‍රිය කරන සමහර වෙලාවට වැඩේ ජනප්‍රිය නොවුණු ගීතක් තිබුණා. එකක් තමයි මේ එක්ටම්ගේ චිත්‍රපටියේ තියෙනවා සවනේ පවනේ ආදරයේ මිනිවීනා නද ඇසුනා කියලා ජෝතිපාල ගායනා කරන්නේ නිරංජලා සරෝජිනී සමග. එතකොට ඒ රූපරාමුවේ ඉන්නේ මේ රවින්ද්‍ර රන්දනිය සහ මාලිනී ෆොන්සේකා. මං හිතන්නේ එක්ටම්ගේ චිත්‍රපටියේ දැන් අර අනිත් ගීතේ සුනිල් ආරියරත්නයන් රචනා කරපු ගීතය තමයි ඇත්තටම මේ ගොඩක් අය දන්න ගීතය. නමුත් මේ ගීතයත් අතිශයින්ම මధుර ගීතයක්. ඒ වගේම මේ වික්ටර් රත්නායක සහ කලාසුරි ලතා වල්පොල ගායනා කරන ගීයක් තියෙනවා. මේ නුවන් රේණු චිත්‍රපටියට රචනා වෙච්ච මේ සීත නිල්ලේ මියුරු සමීරේ නිසංසලේ සිනාසෙන් ප්‍රියේ කියලා. ඉතින් මේ ගීත ඇත්තටම ජනප්‍රිය වුණේ නැත්තේ ඇයි කියලා මට වෙලාවකට හිතෙනවා අපරාධ කියලා. දැන් තාත්තගේ ගීත රචනා ගැන කතා කරනකොට නිරන්තරයෙන්ම අපි ඔය ඔබ වාදනය කරපු රාන් කෙන්දෙන් බොඳ මීදුම් වගේ ගීත ගැන කතා කරනවා. ඒවයි ජනප්‍රිය වුණා. නමුත් ඉතින් මේ වගේ ජනප්‍රිය නොවුණු බොහොම මේ සුන්දර ගීත රාශියක් මේ තාත්තගේ ගීත රචනා මේ චිත්‍රපටි ගීත රචනා එක්ක කතා කරනකොට අපිට කතා කරන්න පුළුවන්. චිත්‍රපටි මම හිතන විදියට මම මේ ගාන ඇත්තටම අපේ මහාචාර්ය සමන්ත හේරත්ගෙනුත් මං ඇහුවා මේ කියන්න මට පොඩ්ඩක් හදලා. මොකද එතුමා තමයි හරියටම දන්නේ තාත්තගේ චිත්‍රපටි ගාන. ඕක ගාන ලස්සනට හදලා කියනවා. මං ඇහුවා මේ ඊයේ පෙරේදත් ඇත්තටම මතක නැද්ද කියලා. එතුමා ඒ වෙලේ මං හිතන්නේ කාර්යබහුලව හිටියේ. මට ඉතින් හරියටම ගාන කිව්වේ නැහැ. නමුත් මම හිතනවා චිත්‍රපටි 350කට ආසන්න ප්‍රමාණයකට ගීත රචනා කරා. එතනදී අර මේ මම කිව්වා වගේ කිසිම වෙලාවක වර්ගීකරණය කරේ නැහැ. ඉතින් මේ ඇත්තටම දැන් ඔය විල්ලුද පුංචි දෙපා වගේ ගීත, ඊට පස්සේ පාට සරුංගල් වාගේ අපේ ජීවිතේ, ඒ වගේ ගීතත් රචනා වුණා. මම තව පොඩි දෙයක් කියනුනේ, අමරසිරි පීරිස්ගේ ප්‍රථම චිත්‍රපටි ගීතේ රචනා කරන්නේ තාත්තා. ඒක ලතා වල්පොල මහත්මියක කවුළුව චිත්‍රපටියට කුමර කුමරියන් සිනා සුරල් හඬදී කේමදාසයන්ගේ සංගීතයට. ඒකත් අතිශය මధుර ගීයක්. ඉතින් මට මෙහෙම කියනවා නම් අද මේ ඔබගේ කාලයේ ගෙවනකම්ම මේ චිත්‍රපටි ගීත ගැන කියන්න පුළුවන්. ඒ ගීත කියන්නේ තින් විවිධයි, විචිත්‍රයි, සරලයි, సౌందర్యයි. අන්න ඒ නිසාම අපිට රැඳෙන මතක එකතු කරපු ආචාර්ය අජන්තා රණසිංහන් පිළිබඳව අද අපි මේ කතාව වෙන් කරගන්නවා. එතුමා පෙබරවාරි 27 වෙනිදා, ගෙවුණු 27 වෙනිදාට අපෙන් සමුගෙන වසර 7ක් ගෙවෙනවා. ඒ වසර 7 පුරත් ඉදිරියටත් කවදටත් ඉතින් අපි එතුමා ගැන කතා කරයි මේ සිංහල ගීතයේ පවතින තාක්කල්ම. අපි තව ගීතයක් ළඟ නතර වෙන්න සූදානම්. මේ ගීතේ කියන්නේ ඉතින් හමුවීම, වෙන්වීම අපිට මැදහත් හිතකින් දරන්න පුළුවන් විදිහට එතුමා රචනා කරලා දුන්නු ගීතයක්. මේ අයුරින් අපි සංසාරේ ගීතය මේ කේමදාසයන්ගේ සංගීතේ. තාත්තත් කේමදාස මාමා අපි කියන්නේ අතර ඉතා දැඩි බැඳීමක් තිබුණා. කේමදාස මාමා අපේ පවුලේ කෙනෙක් වගේ. ඉතින් ඇත්තටම එතුමාගේ දියණියන් දෙදෙනා අනුපා සහ ගයත්‍රි එක මම තාම ඒ සම්බන්ධයේ විදිහටම තියාගෙන යනවා. මේ ඉතින් කේමදාස මාමගේ මේ සංගීතයට තාත්තා ලියපු ලස්සන ගීත ගොඩාක් තියෙනවා. ඇත්තටම අපිට දැන් එහෙම මෙතන මේ කාල වේලාව නිසා මට හැම එකම කියන්න බෑ. ඉතින් මේ අයුරින් අපි සංසාරයේ ගීතේ මුලින් තිබුණේ ඇත්තටම කොටස් තුනයි. ඉතින් ඔතන මේ පසු කාලයක යලිත් පටිගත කිරීමකදී තාත්තට හිතුණා මේ ගීතයට තව කොටසක් එකතු කරන්න ඕනේ කියලා. මොකද තාත්තත් හරියට ප්‍රිය කරා මේ ගීතයට. ඒක අර අපරාජිතයයි, ඔබ පිදු සෙනෙහස පුදසුන මත පරවෙන්න ඇති, සාගර ජලයත් මදි හැඬුවා, මම ඔබ හින්දා ඔබ දන්නේ නැති කියන කොටස පසු කාලයක එකතු වුණා.
ඔය සාගර ජලයත් මදි හඬුවා මම කියන වැකිය මං හිතන්නේ යසෝදරාවතේ එක්තරා කවියක තියෙන වැකියක් නමුත් ඉතින් ඒක ඇත්තටම මේ අපි ප්‍රේම කරනකොට අපේ හිතට දැඩිව දැනෙනවා ඇත්තටම ඉතින් ඒ අය දන්නේ නැහනේ අපි කොතරම් මේ අය වෙනුවෙන් වැළපෙනවද කියලා ඉතින් තාත්තා එතනදි මං හිතන්නේ දැන් මගේ හිතේ තියෙන මේ මේ යම් කිසි හැඟීමක් කිමුකෝ ඒකත් තාත්තගේ ගීතේ එහෙම තියෙනවා ඉතින් ඒකම මේ ගීතයට තව පිළිතුරු ගීත දෙකක් රචනා වුණා පිළිතුරු ගීත දෙක ඇත්තටම එකම වගේ වචන තියෙන්නේ එකක් ගායනා කරේ නීලා වික්‍රමසිංහ එක කැසට් පටියකට අනිත් එක මාලිනී බුලත්සිංහල ඒක තිබුණේ මේ අයුරින් අපි සංසාරයේ ආදරේ හමු ආදරෙන් හමුවන් නැති ඒවියොවින් හැඬු සිතක හැඬුම් ඔබට එදා නැසෙන්න ඇති නල දමයන්ති පෙම්පුවතේ ඔබ නල කුමරුන් වී ඉන්න ඇති දමයන්තිය වී මා පැමිණියදා මට පිටුපා ඔබ යන්න ඇති ඔය ආකාරයට තමයි ඒකේ වචන තිබුණේ නමුත් ටී එම් ජයරත්න මහත්මයාගේ ගීතේ තරම් මං හිතන්නේ මේ ගීත දෙක මේ ජනප්‍රිය වුණේ නැහැ ඉතින් මේ මම ඇත්තටම තාත්තගේ ගීත අතර බොහොම ප්‍රිය කරන ගීතයක් මොකද ඉතින් අපි හැමෝම යම් අවස්ථාවක ප්‍රේම කරලා තියෙනවනේ ඒ ප්‍රේම මේ ප්‍රේමයෙන් වියෝ වෙලා තියෙනවනේ ඉතින් එතකොට මේ ගීත අපේ හිතට ඉතා දැඩිව දැනෙනවා ප්‍රේමයේ පිදුමද රිදුමද මේ හැමදේම අපිට ලං කරවා ගත හැකි මේ ගීතය ළඟ නතර වෙමු එහෙමනම් ආචාර්ය ප්‍රේමශ්‍රී කේමදාසයන්ගේ සංගීතයේ ටී එම් ජයරත්නගේ හඬ ගීපද ආචාර්ය අජන්තා රණසිංහ ආයුරින් අපි සංසාරේ ආදරයෙන් හමු වෙන්න ඇති මේ ආයුරින් අපි දවසක් දා සසර මඟදී වෙන්වන්න ඇති අපරාජිතයයි ඔබ පිදු ප්‍රේමයේ උදසුන මත පරවෙන්න ඇති සාගර ජලයක් මදි හැඬුවා මම ඔබ නිඳා ඔබ දන්නේ නැති මේ අයුරින් අපි සංසාරේ ආදරයෙන් හමු වෙන්න ඇති මේ අයුරින් අපි දවසක් දා සසර මඟදී වෙන්වන්න ඇති
එදත් මගේ දුක් ආයතනයට අද මෙන් ඔබ ඉනෙන්න ඇති මේ අයුරින් අපි සංසාරේ ආදරයෙන් හමු වෙන්න ඇති මේ අයුරින් අපි දවසක් දා සසර මඟදී විඳවන්න ඇති විකසිත රෑ හත ගුවන් විදුලියත් එක්ක ආචාර්ය අජන්ත රණසිංහන්ගේ තිබුණු සම්බන්ධතාවය අපිට කතා නොකරම බෑ සරංග මහත්මිය. අපි ඒ නිසා ඒ සම්බන්ධතාවයට කලින් එතුමාගේ ගීත එකතු වී ටීම් ජයරත්නයන් වෙනුවෙන් ගීත ටිකක් වැඩිපුර එකතු වෙලා තියෙනවා. ප්‍රමාණික කොච්චරක් කියලා ප්‍රමාණය මට ටීඑම් අංකල් කියන විදියට 69ක් කියනවා. ඉතින් මම මේ පොඩි ගීත කීපයක් මතක් කරොත් දැන් මේ අයුරින් අපි සංසාරයේ ඔය මාල ගිරාගෙල ඊට පස්සේ මගේ අසරණ ලෝකයේ අමතක වෙන්නේ නැහැ ඊට පස්සේ නීලා ටීඑම් එක්ව ගායනා කරනවා නිසොල්මනේ අවුරස්නේ ගහකොළ නිහඬව නතර වෙලා කියලා ගීතයක් ඊළඟට මේ තව තියෙනවා මේ චිත්‍රපටි සඳහා රචනා වෙච්ච ගීත කීපයක්ම තියෙනවා ටීඑම් ජයරත්නයන් ගායනා කරන එකක් මේ ඇත්තටම ඒ කාලේ අවස ආරංගා කියලා චිත්‍රපටියකුත් ඒකට ටීඑම් අංකල් ගායනා කරනවා මේ ආදරයේ දොර කවුළු ඇසූ ආදර සාරංගා කියලා. ඔය ගීතේ ඇත්තටම අපිට හොයාගන්න බැරුව තියෙනකොට මට මතකයි වරක් අංකල්ට මම කිව්වම අංකල් ෆෝන් එකිනුත් මට මේ සින්දුව ගායනා කරලා පෙන්නවා. ඉතින් මේ තාත්තගේ ටීඑම් ජයරත්නගේ තව අතිවිශිෂ්ට ගීත කීපයක් තිබුණා මේ අංග අරාගංග ගලා බසී කියලා රංජිත් ධර්මකීර්තිගේ වේදිකා නාට්‍යයේ. ඒක 1977-78 වර්ෂවල වේදිකාගත වුණා. මේ කේමදාස මහමයි එකත් සංගීතවත් කරේ. ටීඑම් ජයරත්න මහත්මයා සුනිල් අබේසේකරත් එක්ක රංගපාමින් ගායනා කරනවා මේ නාට්‍යයේ. ඉතින් මේ නාට්‍යයේ පෙරපුහුණු වීම නරඹන්න මම හැමදාම ගියා. මේ අපි ඒ අතින් හරි භාග්‍යවන්තයි. මොකද මේ විශිෂ්ට පුද්ගලයන් ඉතාම ළඟින් ඇසුරු කරන්න අපිට වාසනාව ලැබුණා. ඉතින් 2016 වසරේ තාත්තා නැතිවීමත් එක්කම මේ අපේ ජීවිතේ සැනකෙළිය නිමා වුණා. ඒක තමයි මට කියන්න තියෙන වචනේ. මේ ඒ තාත්තා නැතිවීමේ පාළුවත් එක්කම මේ විශිෂ්ට පුද්ගලයන් සමඟ අපේ තිබුණ ඇසුරක් ටිකක් දුරස් වුණා. ඇත්තම කියනවා නම් කලා ලෝකයේ ඒ හමුවීම් ළඟ මේ සුන්දර මතකයන් අපට දිගහැර ගන්න පුළුවන්කම තිබුණේ. එතුමා කියන්නේ ඉතින් සරල ගීතයේද වේදිකා නාට්‍යයේද ගුවන් විදුලි ගීතයේද සිනමාවද මේ ආදී පුණු සකල කලාව තුළම අපේ හිත සුවපත් කරපු හිතේ සිතුවිලි පොහොසත් කරපු වඩා විශිෂ්ට ගීත රචකයෙක්. ඒ නිසා අපි තව ගීතයක් ළඟ මේ නතර වෙන්න සූදානම් තියෙන්නේ. එදා පටන්ම පෙම්බැඳි ගීතයක් මේ මිල්ටන් මල්ලවාරච්චි සමග රුක්මණී දේවි මුල් ගැයුම. ඔව්, පෙම් රජධානී අහස් මාලිගාවන්. දැන් රුක්මණී දේවි මං හිතන්නේ අපතරින් වියෝවෙන්නේ 1978 වර්ෂයේදී. එතකොට මේ ගීතය රචනා කරන්න කලින් රුක්මණී දේවිය අපේ ගෙදරට ආවා. මම එතකොට ඉතින් පොඩි මේ මට ඇත්තටම මතක මේ අර දිව්‍ය රූපයක් වගේ රුක්මණීගේ රූපය මට මතකයි. ඉතින් එයාව හුරතල් කරා මම එයා ළඟට වෙලා හිටියා. මට ඒක හොඳට මතකයි. පසු කාලයක දැන් මම මේ ගීතයට ඇත්තටම හරිම ආදරේ. මොකද තාත්තා තරියට ආදරය කරපු ගීතයක් පෙම්රජධානී තාත්තා අතින් රුක්මණීට රචනා වෙච්ච එකම ගීතය මේක. ඉතින් මං හිතනවා 1978 ඉඳන් මේ 2023 වෙනකම් මේ ගීතය අදටත් ජනප්‍රියයි. රුක්මණීගේ මුල් ගීතයෙන් පස්සේ ඉන්ද්‍රාණි පෙරේරා ගායනා කරා මේක මිල්ටන් මල්ලවාරච්චිත් එක්ක. ඊට පස්සේ මම හිතනවා පසු කලක සමිතා මුදුන් කොටුවත් ගායනා කළා මේ ගීතය. ඉතින් මේ ගීතේ තියෙන හරි පාළු හැඟීමක් ඇත්තටම කියනවා නම් පෙම් රජධානී අහස් මාලිගා සිඳී බිඳී නටඹුන් විසිරේ කොහෙද මා යන්නේ කොම ඇත්තටම හිතෙන්නේ ඇත්තටම අපිත් කොහෙද යන්නේ කියලා මේ ප්‍රේමයේ වියෝවත් එක්ක. නමුත් මේ සංගීතය ගැනත් මට යමක් සඳහන් කරන්න ඕනි. මේ සංගීතයේ මේ ගීතයේ තනුව මිල්ටන් මල්ලවාරච්චි මුල් තැටියේ ඒ විදියට සඳහන් වෙනවා. තනුව මිල්ටන් මල්ලවාරච්චි මියුසික් අරේන්ජ්මන්ට්ස් කියලා එතන කියන්නේ ක්ලැරන්ස් විජේවර්ධන. ඉතින් මේ අතිශය මధుර තනුවක්
මම හිතනවා මේක අමතක නොවන ගීතයක් සිංහල ගීත වංශේ මොකද මිල්ටන් සහ රුක්මනී කියන සුසංයෝගයත් මේ මේ බොහොම දුර්ලභ සුසංයෝගයක් සිංහල ගීත වංශේ ආශා රජන්ත රණසිංහන්ගේ ගීත එකතුවෙත් හරි විශේෂ නෝ මොකද රුක්මනී දේවිගේ හඬ එකතු වෙන එතුමාගේ ගීත කලාවේ එකම ගීතේ නිසා අපි මේ ගීතේ ළඟ නතර වෙමු රජ දහනේ අහස් මාලිකාවන් සිඳී බිඳී නටඹුන් විසිරේ කොහේ මායන් විකසිත රැහතේ අපේ තේමා වාදනයත් තේමා ගීතයත් විදිහට ඒ ගීතේම ලං කරගන්නෙත් නිරන්තරයෙන්ම ආදරයේ තැන්වල ආදරයේ අහිමි වුණත් ආදරණීය හිත ඇති කරවන වචන ඒ ගීතේ තියෙන නිසාම එතුමා බොහෝ විට අන්නේ ප්‍රේමයත් ප්‍රේමයේ අහිමි වුණ තැන ප්‍රේමණීය වෙන්නත් අපිව ලොකවට අපිව බොහෝ තැන්වල උත්සුක කරපු වඩා විශිෂ්ට ගීත රචකයෙක්. ඒ නිසාම ඒ වචනත් එක්ක කතාවත් මතක් වුණේ. අපි දැන් කැමති අහන්න අර කලින් කතාවේ අපිට තව විස්තර තියෙනවා. දැන් ගුවන් විදුලියයි ආචාර්ය අජන්ත රණසිංහයි කියන්නේ ලොකු බැඳියාවක් තිබුණු හැම අවස්ථාවකදීම කලා නිර්මාණත් සමග. අපි යන්නේ මේ බැඳියාව කොහොමද මතක් කරගන්නේ? එහෙම දැන් තාත්තා එක්තරා කාලයක් ලේක් හවුස් එකේ වැඩ කරා පත්‍ර කලාවේදියෙක් හැටියට පුවත්පත් කලාවේදියෙක් හැටියට වැඩ කළා. ඊට පසු කාලයක ගුවන් විදුලියට සම්බන්ධ වෙනවා ලේක් හවුස් ආයතනයෙන් විශ්‍රාම ගත්තට පස්සේ. ඉතින් අර මුලදිත් ගුවන් විදුලිය හා සම්බන්ධකම තිබුණානේ මේ කලාලොවට පිවිසුනේත් ගුවන් විදුලිය හරහානේ. ඉතින් ඇත්තටම තාත්තා හරියට මේ හරි කැමැත්තෙන් ආවේ මේ ගුවන් විදුලියට. මට මංගව තාම තියෙනවා තාත්තා කරපු වැඩසටහන. ඒ කියන්නේ පසු කාලයක දෙවනි වකවානුවේ ගුවන් විදුලියට ආවහම කරපු වැඩසටහන් වලට අදාළව ෆයිල් සාදලා
යම් කිසි මේ මේ පැරණි ගීත සම්බන්ධ වැඩසටහනක් එහෙම කරා තාත්තා ඊට අමතරව මං හිතන්නේ මේ මේ ඔහු උපදේශකයෙක් විදියට හිටියේ ඉතින් බොහෝ වැඩසටහන් සඳහා උපදේශන කටයුතු කරා ඉතින් හරියට ඒක මේ රසවින්දා මේ මේ රස්සාවක් කරනවා කියලා නෙමේ ගුවන් විදුලියට ආවේ මේ ගෙදර ඉන්නවට වඩා කැමැත්තෙන් මං හිතන්නේ මෙතනට ආවා උදේ පාන්දරම නැගිටලා ලෑස්ති වෙනවා උදේ 4 ඉඳන් ගුවන් විදුලියට එන්න ඉතින් මේ ඇත්තටම තාත්තා වියෝ වෙන දවස දක්වාම ගුවන් විදුලියට මේ සේවය ගුවන් විදුලියේ සේවය කරේ ඉතින් මං පොඩි දෙයක් මෙතන මතක් කරන්න ඕනේ මේ ගුවන් විදුලියට කෘතවේදීත්වය පුද කරන්න ඕන අවස්ථාවක් තියෙනවා මේ තාත්තගේ වියෝ වෙදී මේ ගුවන් විදුලියට අපි එනවා තාත්තගේ දේහ තැන්පත් කරලා තිබ්බ ගුවන් විදුලියේ යම් කිසි කාල සීමාවක එතකොට මේ දේහය ගුවන් විදුලියට ගෙන එන අවස්ථාවේදී ගුවන් විදුලි වාදක මණ්ඩලය තාත්තගේ ගීත මේ වාදනය කරනවා ඒක මට කවදාවත් අමතක වෙන්නේ නැහැ මොකද මේ එතන මම හිතන්නේ තාත්තා මට නැති වුණා කියලා මට දැනුනේ ඒ වෙලාවේ වෙන්නේ නැති හොඳටම මේ ගීත වල මේ සංගීත කණ්ඩ ඇහෙනකොට ඉතින් ගුවන් විදුලිය තාත්තට කරන්න පුළුවන් උපරිම උපහාරය ඒ අවස්ථාවේ කරා මං ඒ එකට ඇත්තටම මම දන්නේ නැහැ ඒ කාලේ හිටියේ සභාපති කවුද කියලා මට දැන් ඇත්තටම හරියට මතක නැහැ නමුත් මම හිතනවා ගුවන් විදුලියේ සියල්ලෝම එකතු වෙලා මේ කරපු දේ හරීම මේ සංවේදී දෙයක් ඒ අවස්ථාවේ කරේ අනිත් එක මේ ඉතින් ඇත්තටම තාත්තලා 70 දශකයේ මේ විදිහට මේ දිදුලන්න හේතුව මේ ගුවන් විදුලිය ඔස්සේ තමයි මේ ගීත රචක පරම්පරාව මේ ගායක ගායිකා පරම්පරාව ශ්‍රී ලංකාවේ ස්වර්ණමය යුගය කලාවේ ගොඩනැංගුවේ ගුවන් විදුලිය හරහා ඉතින් ඒක මං කියන්න ඕන දෙයක් මම හිතනවා මේ දැන් 70 80 දශකයෙන් පස්සේ බිහි වුණ නිර්මාණ හොඳ නිර්මාණ තිබුණා නමුත් ඒ ස්වර්ණමය යුගයේ බිහි වෙච්ච නිර්මාණ තමයි සදාකාලික නිර්මාණ වුණේ අර පිදී උත්තන් පුදන ගුණය අපිට මතු කරන්නත් එතුමන්ලත් හේතුකාරක වෙනවා මොකද එතුමන්ලා ලියන දේවල් වලින් තමයි අපිත් මේ මනුස්සකම් ගුණ ඇති කරගන්න උත්සාහ කළේම ඒ නිසා එතුමාටත් ඒ පින ගෞරවය සිහිපත් කරමින්ම පුද දෙමින්ම අපි තව ගීතයක් ළඟ නතර වෙනවා මේ ගීතය කියන්නේ තිතින් අර එතුමා ගමෙත් හිටපු නගරේ ජීවත් වුණු කෙනෙක් නිසා ගමත් නගරයත් යා කරමින් තමන්ගේ අත්විඳීම් හරි ලස්සනට ගලපලා අපිට දුන්නු ගීතයක් රැපල් රකින්න ගීතය ඇත්තටම මේ ත්‍යාගායන එඩ්වර්ඩ් සහ අබේවර්ධන බාලසූරිය ගායනා කරන්නේ මේකෙත් සංගීතයේ සරත් දසනායක සරත් දසනායකගේ සංගීතය සමග මේ මధుර ගීත ගණනාවක් බිහි වෙලා තියෙන පසු කලක මේ මගේ දින පොතේ ගීතේ පවා සංගීතයේ සරත් දසනායකයන්ගේ ඉතින් මේ රෑපැල් රකින්න ගීතය හා සම්බන්ධ පොඩි නිදාන කතාවක් තියෙනවා මං හිතනවා මං එක කියන්න ඕනේ මොකද මේ දැන් සමහර අය නිදාන කතා කියනකොට ඒවා සම් ටිකක් විකෘති කරලා කියන අවස්ථා අපි දැකලා තියෙනවා මේ දැන් වර්තමාන සමාජය ඇතුලේ තාත්තගේ ගම පන්නල තලම්මැහැර ඉතින් පන්නල තලම්මැහැර එක්තරා ගෝවි මහත්මයෙක් ඉඳලා තියෙනවා මේ ගෝවි මහත්මයාගේ නම නම් මට දැන් ඇත්තටම මතක නෑ ඔහුට ඉඳලා තියෙනවා මේ නෑනා කෙනෙක් මේ නෑනා මේ ගෝවි මහත්මයා සමග යම් කිසි ආකාරයක ප්‍රේමයෙන් බැඳිලා ඉඳලා ඒ නෑනා අහිමි වෙනවා ඒ නෑනා වෙන දීගෙක යනවා ඉතින් එතකොට මේ තාත්තට මේ කතාව ඔහු කියලා තියෙනවා මෙහෙම දෙයක් මට වුණා මහත්තයා කියලා ඉතින් අපේ තාත්තලාගේ හිත තිබුණේ ඇත්තටම ගමේ ඒගොල්ලෝ නගරේ හිටියට සදාකාලිකව ඒගොල්ලෝ ප්‍රේම කරේ ගමට ඒක හින්දා මං හිතන්නේ තාත්තගේ ගීත ගණනාවක මේ ගමේ තිබුණ සිදුවීම් තමයි මේ මේ ඒවා උකහාගෙන තමයි මේ ගීත රචනා කරන්නේ. ඉතින් මේ මෙතනදී මං තව දෙයක් සඳහන් කරන්න ඕනේ අබේවර්ධන බාලසූරිය අපේ පවුල සමග අතිශයින්ම සමීපව සිටි කෙනෙක්. ඉතින් අබේ මාමගේ මේ ලස්සන සින්දු ගණනාවක් තාත්තගේ මේ පොත් අරන් බැලුවොතින් ජනප්‍රිය නොවන ඉතා මේ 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 මිහිරි ගීත ඉතා හොඳ පදමාලා රාශියක් තාත්තගේ මේ පොත් දෙකේම තියෙනවා අබේවර්ධන බාලසූරිය නිරංජලා සරෝජිනී දෙපළ විසින් ගායනා කරපු. ඉතින් මේ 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 ගීතය ඇත්තටම මම හිතන්නේ 70 දශකයේ සිට අද දක්වාම එකලෙසම ජනප්‍රිය හැමෝම ප්‍රිය කරන ගීතයක්. ඉතින් එතන කියනවර නෑනා නැතත් කල දවසක් ගෙවෙන්නයි සිටු කුමරියක් අරකාරයට ලැබෙන්නයි එහෙම කියලා ඉතින් ඒ විදිහට හිත හදාගෙන උපේක්ෂාවෙන් ජීවිතේ දිහා තාත්තත් හැමතිස්සෙම බැලුවා. මං කියන්නේ ප්‍රේමයේ සම්බන්ධව විතරක් නෙමෙයි තාත්තගේ අහිමි වීම හුඟකදී තාත්තා බොහොම උපේක්ෂා සහගතව ජීවිතේ දිහා බලලා ඒ විදිහට ජීවිතේ දිහා බලන්න අපිටත් කියලා දුන්නා. ඉතින් ඒක ඇත්තටම අර තාත්තා හිතේ එකක් තියාගෙන එළියට වෙන කෙනෙක් වෙන දෙයක් ලියපු කෙනෙක් නෙමෙයි.
ඒ තාත්තගේ හිතේ තිබුණ අවංක හැඟීම තමයි තාත්තා ගීතවලිනුත් නිරූපණය කරේ. එතුමගේ ගීතවල හුඟක් ජනප්‍රිය වෙකි සමාජයේ වඩා ජනප්‍රියයි. නෑනා නැතත් ගීතේ වගේම ඔබට මේ මට දැන් තව එකක් මතක් වුණා මේ සිතුම් පැතුම් මිටු වේවිද මන්දා පූර්වේ කළපින් අපට කොයින්දා ත්‍රිවිල් රතවල පිටිවස්සේ තමයි දකින්න පුළුවන්. ඊට පස්සේ මේ ළඟදී තව අපේ මේ ප්‍රකට විචාරක ගීත රචක ධම්මික බණ්ඩාරයන් කිව්වා ත්‍රිවිල් රතක පිටිපස්සේ තිබුණා කියලා විල්ලුද පුංචි දෙපා කළු කරගන්න එපා කියලා. මොකද මේ ඇවිල්ලා මේ ත්‍රිවිලරේට ගොඩ වෙන්න කියලා මේකෙන් කියන්නේ. පූර්ව ප්‍රචාරණ හොඳ අවස්ථාවක්. හරි ඒකමාර ඔබට විරහගිනි නොගිනේවා විකසිත පෙම් පොකුරු පෙවුම ඔබේ පයට පොඩි වී ගියා දෙන් පතිකුලයට අද මට පිටුපායන මගේ සොඳුරු ලඳුනේ. මම තව මේ ප්‍රිය කරන අතිශයින්ම ප්‍රිය කරන ගීතයක් තමයි මේ තාත්තගේ අර මේ මේ අබේවර්ධන බාලසූරිය ගායනා කරන කල්පනාලව මල්වන ඒකේ තියෙන අර නීලා හසේ තාරකාසේ ඈනුවන් දල්වා බලන්න. ඉති මං හැමතිස්සෙම හිතනවා මං අපේ මල්ලිටත් කියන මට නම් ඕක ඉතින් එහෙම අත්දැකීමක් නැහැනේ මල්ලිට තියෙනවද කියලා. ඔයා ඉතින් පිරිමි ළමයෙක්නේ. ඒ වගේ ගෑනු ළමයෙක්ගේ ඇස් දෙකට කිව්වට පස්සේ ආයේ ගෑනු ළමයාට වෙන සම්පතක් මොකටද කියලා මේ ආශා නිරාශා මැවූ ගීතය මේ මට වරක් කෙනෙක් කිව්වා මේක මේ වික්ටර් රත්නායක ගායනා කරන ගීතය මේ ඒගොල්ලොන්ට මේ නියුන්නු ලැබෙනවා ඒ පවුලට දෙන්නගේ නං දෙක ආශා නිරාශා මේක ඇත්තටම සිදුවෙච්ච දෙයක්. ඉතින් මේ මං හිතන්නේ මේ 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 ඒ 70 දශකයේ සදාකාලික ගීත බිහි වුණේ අනිවාර්යෙන් අර සොයන්වරය ගැන අපි අහලා තිබුණාට ඒ සොයන්වරය මතු කරමින් ගීතයක් ලිව්වා නම් ඒ ආචාර්ය අජන්ත රණසිංහයන් මංගල මල්දම. මංගල මල්දම කියනවා බොහොම මේ ඒ ගෑනු ළමයා රවට්ටන්න ගුම කුමාරිකාව රවට්ටන්නද තාත්තේ සද්දන්ත කුලේ ඇතා පිටින් එන්නම් මල්පාවඩ මත කැන්දාගෙන යන්නම්. ඉතින් සිසිර සේනාරත්නයි වික්ටර් රත්නායකයි මේ ගීතය ගායනා කරන මම සජීවීව ප්‍රසංගවල දැකලා තිනවා. පසු කලක වික්ටර් මාමා රෝහණ වීරසිංහයන් සමගත් මේ ගීතය ගායනා කරා මේ සිසිර මාමා නැති වුණාට පස්සේ. ඉතින් මේ මේ දසුන් දකින්න අපේ ඇස් පින් කරලා තිබුණා මේ කටහඬවල් අහන්න අපේ කන් පින් කරලා තිබුණා. ඒක තමයි රෝහණ අංකල් අපි ගායනා කරමුද එතුමා වැඩිය ගායනා කරන්න කැමති නෑ හරි හරි අපි ගායනා කරමු කියලා කිව්වා. ඒක මට ලැබිච්ච ලොකු මේ වරප්‍රසාදයක්. උකට දැන් හෙට අහන්න ලැබෙනවානේ මටත් මේ ගීතේ. ඔබටත් අහන්න පුළුවන්කම ලැබෙයි හෙට පස්වර 3ට පෙර පදනම් ආයතනයට එන්න ආරාධනාව අපෙන්. අපි එහෙමනම් ගීතේ ළඟ නැතර වෙමු. මේ ත්‍යාගා එන් එඩ්වර්ඩ් සමග අබේවර්ධන බාලසූරියගේ හඬ, ගී පද ආචාර්ය අජන්ත රණසිංහයන්, සංගීතවත් කළ සරත් දසනායකයන්. Thank you.
ක ගුණාත්මක ගීත දසදහස් ගණනින් අපට ලංකලා වූ ආචාර්ය ජන්තා රණසිංහන් ගැනයි අද අපි මේ කියවා ගැනීම. ඒ වෙනුවෙන් අපි ආරාධනා කරේ එතුමාගේ දියණිය සාරංගා රණසිංහ මහත්මියට. අපි මානව හිතවාදී අජන්තා රණසිංහන්ව මතක් කර යුතුයි. මොකද එතුමා ගැන කතා කරනකොට අපිට මතකයි අපේ પરම්පරාවට වාසනාවකට මුණ ගැහුණු විශිෂ්ටම නිර්මාණකරුවෙක්. මොකද අපි බොහෝ දේවල් එතුමාගෙන් ගීතයේ රසයේ කලාව ගැන ඉගෙන ගන්න අපිට වාසනාව තිබුණා. මම හිතනවා අතිශය කාරුණික හදවතක් තිබුණා. මේකේ අදහස තාත්තට තරහ ගියේ නැහැ කියන එක නෙමෙයි, තරහ යන අවස්ථා ඕනමනාට වඩාත් තිබුණා. නමුත් ඒ අතිශය කාරුණික හදවත නිසා මේ තාත්තා හැමතිස්සෙම ඉතාම සංවේදීව සහ මේ අපි කියන්නේ කම්පැෂන් හැන් එම්පති ඔය දෙකම ඉතාම මේ දැඩිව බොහොම සංවේදීව තමයි අනිත් අයගේ ප්‍රශ්න දිහා බැලුවේ. ඉතින් අපේ ගෙවල් පැත්තේ ඉස්සර මතක අපිට විතරයි වාහනයක් තිබුණා. අපිට සල්ලි තිබුණේ නැහැ. නමුත් තාත්තා මොකක් හරි කරලා වාහනයක් අරගෙන තිබුණා. ඉතින් මේ ගෙවල් පැත්තේ ඉන්න පොඩි ළමයි ලෙඩ වුණාම මහ රෑ දෙකටද තුනටද තාත්තා මේ කාර් එක අරක් එළියට ගිහිල්ලා මේ ළමයිව දොස්තර ළඟට එක්කන් යනවා. ඒ දරුවෝ ඔක්කොම ඇත්තටම අපි හිටියේ බැද්ද ගානේ. තාත්තට තාමත් හරි ආදරෙන් අය මතක් කරනවා. තාත්තව සමහර අම්මලා කියනවා අද මේ ළමයා ඉන්නෙත් මේ අජන්ත මහත්තයා හින්දා තමයි කියලා. ඉතින් ඒකම අපිට හරියට ආදරේ කරා. මම මේ පොඩි සිද්ධියක් කියන්නම්. මේ තාත්තලට ඉස්සර ලැබෙනවා පොඩි පොඩි අවස්ථා ලේකව සායතනය හරහා පිටරටවල මේ ජනමාධ්‍ය සමුළු වලට සහභාගි වෙන්න. ඉතින් ඒ ගියාම තාත්තට පොඩි ඩයරි එකක් ගේනවා. හැම ගාමී ගමන් ගිහින් එනකොට දවස් 5-6ක පොඩි ගමන්. ඒ ඩයරිය ලියන්නේ අම්මට ආදර සරෝජි කියලා පටන් අරන්. අම්මගේ නම සරෝජිනි අමාලිය වීරතුංග. ආදර සරෝජි කියලා පටන් අරගෙන හැමදාම වෙච්ච දේවල් මේ ඩයරියේ ලියලා. ඒ වගේම මේ තාත්තා ගෙදරවමත් වෙච්ච දේවල් ඔක්කොම අම්මට කියනවා. ඉතින් ඒත් එක්කම තාත්තා මේ ලියුම් එවනවා මම පිටරට ඉන්නකොට. ඒ එවන ලියුම් සමහරලාට තාත්තාවටත් පස්සේ තමයි අපිට හම්බෙන්නේ. කියන්නේ හැම දවසෙම අපිට ලියුමකුත් ලියලා. ඉතින් ඔය හරහා තාත්තගේ මේ අපිට හරීම දැඩිව ආදරය කරා. අනිත් එක තමන්ගේ ශක්ති ප්‍රමාණයෙන් අපි වෙනුවෙන් ඉටුවිය යුතු යුතුකම් හුඟාක් ඉෂ්ට කරපු පියෙක්. මේ අපිට සල්ලි තිබුණෙම නෑ. ඉතින් මම පොඩි දෙයක් මෙතන කියන්න ඕනේ. මේ උත්සවය සහ මේ පොත් ප්‍රකාශනය සඳහා සම්පූර්ණ මුදල් ලැබුණේ තාත්තගේ ගීත හරහා ලැබුණු කර්තෘභාග වලින්. ඒක මම මෙතන මතක් කළ යුතුමයි. ඒකට අවකාශ සලසලා දුන්නේ සී මියුසික් ආයතනය, ආචාර්ය රෝහණ වීරසිංහයන්ගේ පුත් කලින්දු වීරසිංහ හා රණුර පෙරේරා හරහා තමයි මේ සී මියුසික් ආයතනයට අපි සම්බන්ධ වුණේ. ඉතින් මේ තාත්තගේ ගීත වලින් මං හිතන්නේ තාත්තා නොලබපු ප්‍රතිලාභයක්, තාත්තගේ ජීවිත කාලය තුළ නොලබපු ප්‍රතිලාභ දැන් අපිට ලැබෙනකොට අපි ඒව ඇත්තටම අපේ පෞද්ගලික පරිහරණයට නොගෙන තාත්තා වෙනුවෙන් යමක් කරන්න තමයි අපි වියදම් කරේ. ඉතින් මේ උත්සවය සහ පොත් සියල්ලම ඒ මුදල් ඔස්සේ මුදලින් තමයි අපි කරේ. හොඳයි. ඒ අවස්ථාවට යලිවතාවක් අපි ඔබට ආරාධනා කරනවා. හෙට 5:30ට පෙර ඇතුව ඉන්න පදනම් ආයතනයේට අජන්තා ගී ආවර්ජනා මේ මියුරු සඳෑවේ අත්විඳීම විඳගන්නට. එතුමා ළඟ තිබුණු මෘදු බවත් ඒ කලාව හරහා එතුමා අපිටත් ලං කර දෙන්න උත්සාහ කරපු නිර්මාණකරුවෙක්. ඒ නිසාම එවන්නුණු තව ගීතයක් සමගින් අදට අපි සමුගෙන යන සූදානම්. ආචාර්ය අජන්තා රණසිංහන් වෙනුවෙන් අපිට තව වැඩසටහන් ගණනාවක් කතා කරන්න පුළුවන් තරමටම නිර්මාණ තියෙනවා. අදට අපි ඒ නිසා විරාමයක් විදිහට මේ නිමාව සටහන් කරගන්නම්. ස්තුතියි සාරංගා රණසිංහ මහත්මිය. අපි විශේෂ ස්තුතිය පුද කරන්නත් ඕනේ සමුද්‍ර විත්තසිංහ මහත්මයාටත්. එතුමාවත් බොහොම ගෞරවයෙන් සිහිපත් කරනවා. මේ සියලු වෑයමට උර දෙන හැම දිනටම අපේ ගෞරවය. මොකද එතුමා කියන්නේ එහෙම ගෞරවයක් ලබා දිය යුතු නිර්මාණකරුවෙක් නිසාම. පොදු වස්තුවක් විදිහට අපි සලකන ආචාර්ය අජන්තා රණසිංහන් වෙනුවෙන් අපි මේ අද විකසිත රැය හත වෙන් කර දුන්නේ. තරු අරුන්දති මේ ගීතේ මගහැර යන්න ඉඩක් නැහැ. අපි මේ ගීතයත් එක්ක සමුගෙන යන්නේ හදවතින් කැටපත් පවුරක් නම් හංස ගීතය ලියවෙනවා.
අනිවාර්යයෙන්ම තරු අරුන්දති තාතගේ ගීත අතරින් මා දැඩිව අතිශයෙන්ම ප්‍රිය කරන ගීතේ මොකද්ද කියලා හෙවොත් මම කියන්නේ තරු අරුන්දති කියලා මම කාල වේලාව අනුව කියන්නම් මේක තනුවට ලියවෙච්ච ගීතයක් ස්ටැන්ලි පීරිස් සංගීතය අමරදේවයන්ගේ ගායනය පාළුව තනිකම ඉතාම දැඩිව දැනෙන වෙලාවල් වල අපේ හදවතට කතා කරන ගීතය තමයි තරු අරුන්දති මම හිතන්නේ එහෙම තමයි මම ඒ ගීතය දකින්නේ ඉතින් ඔබට ස්තුතියි මම මේ වැඩසටහනට කැඳවීම සම්බන්ධයෙන් මොකද මම ඇත්තටම වැඩි එහෙම යන කෙනෙක් නෙමෙයි අපි මේ ක්ෂේත්‍රයට මේ ආගන්තුකයි එහෙම බැලුවොත් කියන්නේ අපේ ක්ෂේත්‍රයේ මේක නෙමෙයි එනම් බොහොම ස්තුතියි හරි එතුමාගේ ගීත කලාවේ ව්‍යංගාර්ථ රසයේද රූපක රසයේද අපට ලංකර දෙනවා මේ ගීතේ හංසයා ගීතය ගයන හැඟුම අපට ලංකරනවනේ ඔබ හොයලා බලන්න හංසයා ගීතයක් ගයන්නේ කොයියම් අවදීද කියලා. එතකොට මේ ගීතයේ අර්ථය ඔබට ලංකර ගන්න සූදානමක් පුළුවන් කමක් තියේ. අපි එහෙමනම් ගීතයත් එක්ක සමගින යනවා. නිෂ්පාදන සහය අචලා ගුණසේකර. මම ඉනුෂා වීබැද්ද අද විකසිත රැ හතේ ආචාර්ය අජන්ත රණසිංහන් පිළිබඳව කියවා ගන්න අපි ආරාධනා කරේ එතුමාගේ දියණිය සාරංගා රණසිංහ මහත්මියට. ලබන පද අදත් රැ හතයි 30ට මුණ ගැහෙමු. निसुमने हिंदना मग वनस्पति लिय लदलति इनि बोदक सेमिन सलना කැටපත් පවුරේ හංස ගීතය ලියවෙනදා පළමු අරුණුරන් රේඛාවක්සේ ප්‍රාර්ථනා සුවඳේ ඔබ එකයි සිතුමා පිපි මලින් මලේ රොන් සුනු විසිරි හද පිසුතුම් නඟනා ඔබ කවුලු පියන් හැර පාන්දරි කොහි ගියේද මට සිතුනා කොහි ගියේද මට සිතුනා කොහි ගියේද මට සිතුනා
ඔහිගේ